Samsung Galaxy A14 4G device එකට යනවට වඩා ඔයාට 5G device එකකට යන එක හොඳයි කියන්න පුළුවන්කම තියෙන තත් එක ෆෝන් එකක් තමයි මෙන්න මේ 5G device එක. ඉතින් ඔයාට 4G ෆෝන් එකේ hardware එකත් එක්ක 5G device එක මම compare කරලා පෙන්නන්නම් මොකද්ද ඔයාට වැදගත් වෙන්නේ කියන එක පිළිබඳව කතා කරමු. 5G ෆෝන් එකේ තියෙන ප්‍රධාන කරුණු කොහොමද කියන එක ගැන. මගේ යාළුවෝ ෆෝන් එකේ තියෙන design එක පැත්තෙන් කතා කරද්දී ඔයාට price එකක් කතා කරනවා. ඩිසයින් එකේ තියෙන දේවල් පැත්තෙන් කතා කරද්දී බලා ගන්න හම්බ වෙනවා කැමරා setup එක. ඉතින් Samsung ලටම ආවිනික වෙච්ච කැමරා shape එකක් flagship feeling එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට කැමරා ඩිසයින් එකට අන්තර්ගත කරලා තියෙනවා triple camera setup එක සහ flash light එක. ඊට අමතරව මගේ යාළුවෝ material එක පැත්තෙන් වාට plastic material එකක් තමයි මේ device එකට අන්තර්ගත වෙන්නේ. glass feeling එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට plastic material එකක් සහ plastic frame එකකින් යුක්තව ස්මාර්ට්ෆෝන් එකේ බර පැත්තෙන් කතා කරද්දී වාට ග්‍රෑම් 202ක යුක්ත බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ඩිවයිස් එකට ප්‍රොටෙක්ෂන් එකක් තියෙනවද කියන එක ගැන ලොකුවටම සඳහන් වීමක් වෙන්නේ නැහැ. මිලිමීටර්ස් 9.1ක ෆ්‍රේම් thickness ආගයකින් යුක්තව ටිකක් ඝනකමකින් යුක්ත ඩිවයිස් එකක් සහ ටිකක් බර වැඩි ඩිවයිස් එකක් විදිහට ඔයාලට කන්ෆර්ම් කරගන්න පුළුවන්කම තියෙන තත්ත්වයක ඩිසයින් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ බැටරියත් එක්කම. මේ device එක වාට versions දෙකකින් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඔයා ගන්න version එකත් එක්ක SIM rate සහ වාට sensor වගේ දේවල් වෙනස් වෙනවා. මේ device එකේ තියෙන specifications විදිහට සහ ඉතින් වාට SIM rate පැත්තෙන් hybrid dual SIM slot එකක් සහ අපිට dedicated slot එකකුත් එනවා. එහෙම නැත්නම් 1 TB දක්වා වාට SD card එකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. කෝක ගත්තත් ඔයා ගන්න version එකත් එක්ක වෙනස් වෙනවා. SIM rate එකේ තියෙන SIM දාන්න පුළුවන්කම තියෙන ක්‍රමය hybrid සහ ඉතින් වාට dedicated විදිහට ඒ වගේම තමයි ස්පීකර් පැත්තෙන් වාට සිංගල් ස්පීකර් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. සහ වාට හෙඩ්ෆෝන් ජැක් එකකුත් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට ෆෝන් එකේ පැත්තෙන් වාට IP රේටින් පැත්තෙන් කතා කරද්දී වාට මේ ඩිවයිස් එකට IP රේටින් හම්බ වෙන්නේ නැහැ. ඩිස්ප්ලේ එකේ තියෙන performance පැත්තෙන් කතා කරද්දී වාට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මගේ යාළුවා අනිවාර්යයෙන්ම channel එකට අලුත් කෙනා channel එක subscribe කරන්න. ඩිස්ප්ලේ එකේ තියෙන කරුණු පැත්තෙන් කතා කරද්දී වාට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා ටිකක් නිච් එකක් සහිතව ඩිස්ප්ලේ පැනල් එකක් තමයි හම්බ වෙන්නේ. සහ Infinity V cutout එකෙන් තියෙන selfie notch එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ඩිස්ප්ලේ එකේ size එක සහ quality පැත්තෙන් වාට අඟල් 6.6 inches full HD plus PLS LCD panel එකකින් තෝ ඩිස්ප්ලේ එකක් තමයි තින් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ඒක AMOLED color panel එකක් වගේ තිබ්බනම් හොඳම quality එකක් ඉතින් මේ device එකට අන්තර්ගත වෙනවා. නමුත් තියෙන PLS IPS හරි තිබ්බනම් ඒකත් හොඳයි කියන්න පුළුවන්. ඒ වගේම තමයි refresh rate එක පැත්තෙන් වාට 9 tier support කරන screen refresh rate එකක් ඉතින් වාට මේ device එකට අන්තර්ගත වෙනවා. ගේමින් පැත්තෙන් කතා කරද්දී වාට touch sampling rate එක පැත්තෙන් වාට 180 Hz support කරන touch sampling rate එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් හම්බ වෙන්නේ. සහ brightness quality වාට nis 500ක maximum නාගයක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. brightness quality එක පැත්තෙන් උපරිම quality විදියට screen to body ratio එක පැත්තෙන් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට 180.2ක screen to body ratio එකකින් යුක්තව pixel resolution පැත්තෙන් වාට 1080x2408ක වගේ pixel range එකකින් සමන්විතව 26.9ක aspect ratio එකකින් සහ 400ක හොඳ pixel density එකකින් සමන්විතව display panel එකක් තමයි තින් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. display එකට සහ back side එකට වාට protection එකක් තියෙනවද කියන එක ගැන protect කරලා තියෙනවද කියන එක ගැන ලොකුවටම සඳහන් වෙන්නේ මේ device එකට. ඩිස්ප්ලේ එකේ තියෙන ෆීචර්ස් පැත්තෙන් කතා කරද්දී වාට හાર્ඩ්වෙයාර් පැත්තෙන් කතා කරමු. ඇවරේජ් මට්ටමට ප්‍රයිස් එකත් එක්ක වාට මේ ඩිවයිස් එකට ඇත්තටම කියනවා නම් මේ ෆෝන් වලට PLS LCD පැනල් එකක් කියන ටිකක් අඩු රේන්ජ් එකත් එක්ක එන ක්වොලිටි එකක්. මේකට IPS සහ AMOLED වගේ පැනල් එකක් තිබ්බනම් හොඳ තත්ත්වයක ඩිස්ප්ලේ එකක් ඉතින් වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. නමුත් ඒක නැහැ. සහ 90 Hz support කරන screen refresh rate එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙනවා. ඔයාට ඩිස්ප්ලේ එකේ ක්වොලිටිය එහෙම නැත්නම් වෙන ෆෝන් එකක් එක්ක AMOLED color panel එකක් එක්ක කම්පෙයාර් කරද්දී මේ ඩිස්ප්ලේ එක වාට හොඳටම වෙනස තේරෙනවා. ඉතින් වාට ඩිස්ප්ලේ ක්වොලිටිය අවුල නැත්නම් ඉතින් වාට මේ ඩිවයිස් එකට යන්න පුළුවන්කම තියෙන නිසා ඉතින් වාට මේ ෆෝන් එකට හම්බ වෙනවා 90 Hz support කරන screen refresh rate එකක්. price range එකත් එක්ක අවුලක් වෙන්නේ නැහැ කොහොමත්. ඒක වාට detail පැත්තෙන් ලොකුවටම ගැටලුවක් නැත්නම් device එකේ display පැත්තෙන් වාට අවුලක් කියන්න දෙයක් නැහැ. සහ color depth එක පැත්තෙන් වාට 16 million වලින් වාට මේ device එකට අන්තර්ගත වෙන විදියට තමයි බලා ගන්න හම්බ වෙන්නේ. RAM එක සහ ROM එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ device එකට අන්තර්ගත වෙනවා 4GB 6GB සහ 8GB RAM එකක් මේ device එකට අන්තර්ගත වෙනවා. සහ ROM එක පැත්තෙන් 64GB සහ 128GB ROM එකකින් ඉතින් ඔයාලට මේ device එක මිලදී ගන්න පුළුවන්. memory මදි වුණා කියලා ඉතින් ඔයාලට අවුලක් වෙන්නේ නැහැ. US සහ international version දෙකෙන් කොහොම ගත්තත් ඉතින් ඔයාලට SD card එකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදියට 1 TB දක්වා virtual RAM එක පැත්තෙන් ඔයාලට 6GB දක්වා virtual RAM එකක් හම්බ වෙනවා. ඒක ගන්න version එකත් එක්ක ගොඩක් දුරට වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා. hardware පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ 4G ෆෝන් එක සහ 5G ෆෝන් එකේ තියෙන අතර වෙනස්කම් අපි කතා කරමු.
device එකේ hardware performance පැත්තෙන් කතා කරද්දී වාට මේ device එකට Android 13 base එකෙන් support කරන One UI Core 4.5 version එක. ඉතින් මගේ යාළුවා වීඩියෝ බලද්දිම software features change වීමකින් සහිතව සහ core version කියන්නේ අඩු features වලින් ගොඩක් දුරට අපිට budget phone වලට අඩු features තමයි හම්බ වෙන්නේ core version වගේ දේවල් පැත්තෙන් කතා කරද්දී. chipset එක පැත්තෙන් කතා කරද්දී වාට chipset දෙකක් හම්බ වෙනවා versions දෙකේම. ඒකට අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා මෙන්න මේ විදිහට තමයි ඉතින් වාට MediaTek Dimensity 7 nanometer chipset එකක් සහ වාට අනිත් version එක පැත්තෙන් වාට Exynos 1330 5 nanometer chipset එක. බොහෝ දුරට වාට මේ device එක Exynos 1330 5 nanometer chipset එකෙන් සහිත device එක වාට මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඒක ගොඩක් දුරට වෙනස් වෙන්නත් පුළුවන්කම තියෙන විදිහට. ඊට අමතරව Cores 8කින් support කරනවා CPU එක පැත්තෙන්. GPU එක පැත්තෙන් වාට Mali G68 MP2 version එක Exynos chipset එකට සහ Mali G57 MC2 කියන එක අපිට මෙන්න මේ Dimensity chipset එකට හම්බ වෙනවා. ඉතින් ඔයා ගන්න version එක ඉතින් මෙන්න මේ detail වගේ දේවල් අනිවාර්යයෙන්ම change වීමකින් සහිතව hardware පැත්තෙන් අපිට KTM කතා කරද්දී අපිට 4G එකේ සහ 5G එකේ අතර වෙනස්කම් කතා කරොත් වාට මේ වගේ ආගියක් තමයි අපිට benchmark පැත්තෙන් වාට average මට්ටමට අදහසක් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මගේ යාළුවෝ ඔයාට මෙන්න මේ වගේ score එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් ඔයාට අන්තර්ගත වෙන්නේ single core සහ multi core score එකේ තියෙන ප්‍රමාණෙත් එක්ක ඔයාට අදහසක් ගන්න පුළුවන් මේ ස්මාර්ට්ෆෝන් දෙකෙන් ඔයාට 5G එකද වැදගත් වෙන්නේ නැත්නම් 4G එකද වැදගත් වෙන්නේ කියන එකද පිළිබඳව කොහොම ගත්තත් ඔයාට 5G ෆෝන් එකේ තියෙන performance පැත්තෙන් ඔයාට ඉදිරියෙන්ම තියෙනවා කියන එක ගැන recommend කරගන්න පුළුවන්. Antudu benchmark පැත්තෙන් කතා කරලා තිනවත් ඉතින් ඔයාට මේ device එක ඉදිරියෙන්ම තියෙනවා 4G ෆෝන් එකත් එක්ක සාපේක්ෂව බලද්දී chipset එකත් එක්ක ඔයාට අනිත් දේවල් පැත්තෙන් කතා කරද්දී ඔයාට බලා ගන්න හම්බ වෙන්නේ මෙන්න මේ වගේ ආගියක් තමයි ෆෝන් එකේ ඩිස්ප්ලේ එකට කැමරාවට performance පැත්තට ගේමින් පැත්තට සහ බැටරිය පැත්තෙන් කතා කරද්දී ඔයාට මෙන්න මේ වගේ අගයක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකෙන් ඔයාට බලා ගන්න හම්බ වෙන්නේ. එතකොට ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරද්දී ඔයාට A14 4G A14 5G device එක තමයි ඉදිරියෙන්ම තියෙන්නේ. කැමරාව පැත්තෙන් කතා කරද්දී වාට ෆෝන් දෙකේම එක හා සාපේක්ෂව කැමරා ක්වොලිටියක් අපිට බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ ෆීචර්ස් එක්ක දකිද්දී. එහෙම නැත්නම් අපිට සංසන්දනය කරද්දී ඒ වගේම තමයි performance පැත්තෙන් කතා කරදුනත් ඉතින් වාට මෙන්න මේ A14 5G ස්මාර්ට්ෆෝන් එක කොහොමත් ඉදිරියෙන් වෙනවා. මොකද 60Hz refresh rate එකක් තමයි වාට 4G device එකට එන්නේ. ඒතකොට මේ ෆෝන් වල වාට 90Hz support වෙන නිසා ඉතින් වාට හොඳ detail එකක් සහ ඉතින් වාට හොඳ animation බලා ගන්න පුළුවන්කම සහ වාට fast display එකක් තමයි ඉතින් වාට මෙන්න මේ 5G ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ 4G එකට වඩා. සහ ඔයාට ගේමින් පැත්තෙන් බලද්දී දුනත් ඉතින් ඔයාට මෙන්න මේ 5G device එක ඉදිරියෙන්ම තියෙනවා කියන එක ගැනයි කියන්න දෙයක් නැහැ. බැටරිය පැත්තනොත් ඉතින් අන්න එහෙම තමයි ඉතින් ඔයාට හොඳ බැටරි යූස් එකක් ඉතින් ඔයාට මේ 5G device එකෙන් අන්තර්ගත වෙනවා. ඉතින් මගේ යාළුවෝ මම හිතනවා අයිඩියක් ගන්න ඇති ෆෝන් දෙකෙන්ම සංසන්දනය කරද්දී 4G එකද හොඳ 5G එකද හොඳ කියන එක පිළිබඳව. ඒ වගේම තමයි ගේමින් පැත්තෙන් කතා කරද්දී ඔයාට සාමාන්‍යව heavy වගේ ගේම් භාවිතා කරනවා නම් ඔයාලට ගොඩක් දුරට මේ ස්මාර්ට්ෆෝන් එක ගැලපෙන්නේ නැහැ. chipset එකේ තියෙන performance එක බලද්දී average මට්ටම වලට සාමාන්‍යම gaming experience එකක් විතරයි බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. PUBG, Call of Duty වගේ ලොකු ගේම් ගහනවා high graphic වගේ දාලා කොහොමත් play කරන්න වෙන්නේ නැහැ කියන එක ගැනයි කියන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලට සාමාන්‍ය quality වගේ play කරන්න පුළුවන්කම තියෙනවා. ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍ය graphic වලින් ඔයාලට play කරන්න පුළුවන්කම තියෙන නිසා ඉතින් ඔයාලට ගැටලුවක් නැත්තම් phone එක අවුලක් වෙන්නේ නැහැ කොහොමත්. අනිත් වැඩ වලට ඉතින් ඔයාලට ලොකුවටම අවුලක් වෙන්නේ නැහැ මේ phone එකේ තියෙන chipset එකත් එක්ක බලද්දී. 4G එකට වඩා මේ ෆෝන් එකේ තියෙන ස්පෙસિෆිකේෂන් වැඩි කියන එක ගැන ඉතින් ආයි පම්පෝරි ගහන්න දෙයක් නැහැ කොහොමත්. කැමරාවේ තියෙන performance පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ triple camera setup එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාට මේ device එකට OIS පහසුකම හම්බ වෙන්නේ නැහැ. ඒක අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. ප්‍රධාන lens එක ඔයාට මගේ යාළුවෝ megapixel 50ක aperture එක f1.8 වලින් wide lens එකක්, megapixel 2ක aperture එක f2.4 macro lens එකක් සහ megapixel 2ක aperture එක f2.4 depth lens එකක් ඉතින් ඔයාට හම්බ වෙනවා. සහ ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකට ultra wide පහසුකම හම්බ වෙන්නේ නැහැ. quality වාට මේ වගේ average මට්ටමේ අදහසක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. කැමරාවේ තියෙන features පැත්තෙන් කතා කරද්දී වාට මෙන්න මේ වගේ features වාට හම්බ වෙනවා. auto focus, portrait mode එක, night mode එක, pro mode එක, panorama mode එක, face direction, face ID වගේ සහ HDR පහසුකම, ISO settings සහ ඉතින් වාට time lapse සහ touch focus සහ white balance settings වගේ features ඉතින් වාට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙනවා. zoom පහසුකම් පැත්තෙන් කතා කරත් ඔයාට digital zoom පහසුකම් පැත්තෙන් ඔයාට 10x දක්වා උපරිම zoom භාගයක් තමයි ඉතින් ඔයාට මේ device එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන average quality එකක් විදියට සහ video recording පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ 1080p 30fps දක්වා video quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. උපරිම quality සහ selfie camera පැත්තෙන් ඔයාට megapixel 13ක aperture එක f2.0 wide lens එකක් සහ selfie video පැත්තෙන් ඔයාට 1080p 30fps දක්වා video quality එකක් ඉතින් ඔයාට මේ device එකෙන් අන්තර්ගත වෙනවා. sensor
පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ NFC support කරනවා. sensor පැත්තෙන් ඔයාට side mounted fingerprint scan එකක් හම්බ වෙනවා. එතකොට sensor පැත්තෙන් ඔයා ගන්න version එකත් එක්ක මෙන්න මේ දේවල් අනිවාර්යයෙන්ම වෙනස් වීම එකකින් සහිතව accelerometer එක හම්බ වෙනවා, gyroscope හම්බ වෙනවා, proximity හම්බ වෙනවා, compass හම්බ වෙනවා සහ barometer sensors වලින් ඔයාට අන්තර්ගත වෙනවා. ඉතින් මගේ යාළුවෝ ඔයා ගන්න version එකත් එක්ක sensor වගේ දේවල් වෙනස් වෙන්නත් පුළුවන්කම තියෙන විදිහට අනිවාර්යෙන් ඒක දැනුවත් කරන්න ඕනේ. බැටරි කැපැසිටි පැත්තෙන් කතා කරද්දී ඔයාට මිලියම්පියර් 5000කුත් බැටරි කැපැසිටි එකක් හම්බ වෙනවා. මිලියම්පියර් 5000කුත් බැටරි කැපැසිටි එකක් හම්බ වෙනවා. එතකොට charging speed පැත්තෙන් ඔයාට 15 watt fast charging අන්තර්ගත වෙනවා මේ ස්මාර්ට්ෆෝන් එකට. ඉතින් මම හිතනවා මේ ෆෝන් එකේ තියෙන performance ඔයාට කොහොමද කියන එක ගැන සහ 14 device එකත් එක්ක මේ device එකේ තියෙන specifications කොහොමද කියන එක ගැන idea එකක් ගන්න ඇති කියන එක පිළිබඳව ෆෝන් එකේ price එක පහළ comment එකෙන් තමයි ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඔයා වීඩියෝ බලද්දිම price එක change වීමකින් සහිතව තියෙන නිසාම ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. මේ වීඩියෝ එකෙන් idea ගත්තා නම් අනිවාර්යයෙන්ම like එකක් දාලා comment එකක් දාන්න. ඔයාගේ අදහස කොහොමද කියන එක පිළිබඳව. ඒ වගේම තමයි යාළුවෝ මේ වගේම තවත්ම සුපිරිම ෆෝන් රිවිව් වීඩියෝ එකක් එනවා. ඉතින් ඔක්කොටම උත්සාහ නැති දෙවියන්ටයි පරිස්සමෙන්ම ඉන්න